ආයුබෝවන් ඉඩම් කඩම් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලගෙත් මේ වගේ නිවසක් හරි ඉඩමක් හරි එහෙමත් නැත්නම් ව්‍යාපාරික ස්ථානයක් හරි විකුණා ගැනීමට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ ඉඩම් කඩම් YouTube channel එකේ දැන්වීමක් පළ කරගන්න. කරන්න තියෙන්නේ තිරයේ දිස්වෙන අංකයට WhatsApp හරහා අපිට විස්තර එවන්න. වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පොල්පිතිගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට අයත්ව මඩගල්ල නගරයට ආසන්නයේ පොල්පිතිගම කියන ප්‍රදේශයේ තියෙනවා නිවසක් සමග ඉඩමක් විකුණන්න. මඩගල්ල නගරයට මේ නිවස ඉඳලා කිලෝමීටර් 1ක දුරක් තියෙනවා. පොල්පිතිගම නගරයට කිලෝමීටර් 2ක දුරක් තියෙනවා. ඒ වගේම තමයි මේ ඉඩම ඉඳලා කාපට් පාරට මීටර් 25ක වගේ කෙටි දුරක් තමයි තියෙන්නේ. කාමර 3කින් සමන්විත අංග සම්පූර්ණව තැන වූ නිවසක් තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ ඉඩමේ පොල් ආදායම මුරයකට පොල් ගෙඩි 350 450 අතර ලබා ගන්නවා කියලා කියනවා. ඒ වගේම ගෙවත්තකට වුවමනා කරන භෝග වර්ග අඹ, දොඩම්, නෙල්ලි, නාරන්, දෙහි වගේ තවත් පළතුරු වර්ග මේ ඉඩමේ වගා කරලා තියෙනවා. ඒ වගේම තමයි ගෙවත්තකට අවශ්‍ය කරන සියලුම ගස් කොළන් වර්ග වලින් පිරුණු ඉඩමක්. ස්වාභාවික විපත් කිසිවක් නැහැ. ඒ වගේම තමයි වන සතුන්ගෙන් කිසිදු හානියක් නැහැ. ජාතික පාසල, රෝහල්, ප්‍රාදේශීය ලේකම් කාර්යාලය, බැංකු ඇතුළු වෙනත් සියලුම රාජ්‍යයතන කිලෝමීටර් 2ක් වගේ කෙටි දුරකින් මේ සියලුම පහසුකම් ඔයගොල්ලන්ට සපය ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම ඒවට ළඟා වීමට කාපට් පාර තමයි තියෙන්නේ. මෙතන භූමි ප්‍රමාණය තියෙනවා අක්කර භාගයයි පර්චස් 9ක්. ඉතින් ඒ වගේම තමයි මේ ඉඩමේ සහ නිවසේ විකුණුම් මිල කියන්නේ ලක්ෂ 75යි කියලා ඔයගොල්ලන්ට මිල ගණන් පිළිබඳව තව කතා කරලා අඩු කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් කතා කරන්න තවත් වැඩි විස්තර දැනගන්න පහත දුරකථන අංකවලට. 076 84 84 576 074 233 0390.